ශ්‍රී ලාංකික සමාජයේ සතුන් සතාසීපාවා සහ පරිසරය පිළිබඳව තියෙන ජනමත විශ්වාස සහ ඇදහිලිවල විද්‍යාත්මක පැත්ත කතා කරන වැඩසටහන් මාලාවක තවත් කොටසක් තමයි මේ. දැන් සාමාන්‍යයෙන් මම මේ සීරීස් එක කරන්නේ ලංකාවේ ඒ ඒ සත්ව කාරණ පිළිබඳව විද්වතෙක් පර්යේෂකයෙක් හෝ ප්‍රමුඛ වැඩ කරන පුද්ගලෙක් එක්ක සාකච්ඡාවක් වශයෙන්. නමුත් අද මම හිතුවා ටිකක් වෙනස් විදිහ දෙයක් කරන්න මේ කරුණු පැහැදිලි කිරීම. දැන් ශ්‍රී ලංකාවේ මේ අලුත් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා සර්පීන් සහ උරගීන් පිළිබඳව හදාරන පුද්ගලයින්ගේ. දැන් මේක ඉතාම හොඳ ප්‍රවණතාවයක්. දැන්ට වසර ගණනාවකට පෙර මේ විදිහේ ලොකු ගෲප් එකක් හෝ මේ සොසයිටි එකක් තිබ්බේ නැහැ. නමුත් දැන් මම විශේෂයෙන් දකිනවා මේ සෝෂල් මීඩියා වල Facebook groups වල මේක ඉතාම ඇක්ටිව්ලි කරන පුද්ගලයන් රසක් දිහි වෙලා ඉන්නවා. දැන් මේක ඇත්තටම මේ කියන්නේ අපි අවධානය යොමු කරන්න ඇති සත්ව කාණ්ඩයක් පිළිබඳව පුද්ගලින් දැනුවත් කරන එක සහ ඔවුන් පිළිබඳව තියෙන අවබෝධය වැඩි කරන එකට හොඳ රුකුලක් සහ උදව්වක්. ඉතින් ඒක ගැන ඉතාම ස්තුතිවන්ත වෙනවා. දැන් සතුන් පිළිබඳව යම් පුද්ගලයෙක් උනන්දුවක් තියෙනවා හෝ උට සත්ව අල්ලන්න පුළුවන් අතපත ගන්න පුළුවන් මේ වගේ දැනුම ප්‍රචලිත වුණාම වෙන දෙයක් තමයි වටපිටාවේ මිනිසුන් සහ තමන් දන්න කියන පුද්ගලයෝ ගෙදරකට සර්පෙක් ආපුවාම තමන්ව දැනුවත් කරන්නේ. අපි බලමු ගිහිල්ලා ඒ සතාවත් අල්ලලා වෙනස් ස්ථානයකට ගෙනihin නිදහස් කරනවා ඒ සතාගේ ජීවිතේ බේරගන්න. දැන් මේක හරිම හොඳ සිතුවිල්ලක් මත කරන දෙයක්. ඒ සතා එතන හිටියා නම් නිර්පරාදේ මරා දාන්න තියෙන හැකියාවක් තියෙනවා. ඒක නිසා ඔව්ව ගිහිල්ලා අපි හිතන දැන් මොකට මේ සේෆ් තැනක් මේක මේ නැචරල් හැබිටැට් එකක් එහෙම නැත්නම් ස්වභාවික වාසස්ථානයක් කියලා හිතන ස්ථානයකට ගිහිල්ලා අතාරිනවා. නමුත් අපි නොදකින පැත්තක් තමයි ඕකේ ඒ අපි අල්ලලා ගිහින් දාන සතෙක්ට මොකද වෙන්නේ කියන එක. දැන් මේ පිළිබඳව ලංකාවේ ඇත්තම කතිකාවක් ඇති වෙලා නැහැ. ඒක මම ඇත්තම දැකලත් නැහැ. මම මේ පිළිබඳව මේ ෆීල්ඩ් එකේ කීප දෙනෙක් එක්ක සාකච්ඡා කරලා තියෙනවා. නමුත් මම දන්න ආකාරයෙන් පරීක්ෂණ සිදු වෙලා හෝ ඒ පිළිබඳව මේකට පරීක්ෂණ සිදු වෙන බවක් දැනෙන්නේ නැහැ. ඒ ලංකාවේ. නමුත් ලෝකයේ අනෙක් පැතිවල මේ පිළිබඳව දැන් වසර ගණනාවක් තිස්සේ ලොකු ප්‍රවණතාවයක් ඇති වෙලා තියෙනවා. මේ විද්‍යාත්මකව මේ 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 සතුන්ට මොකද වෙන්නේ කියන එක ගැන හදාගන්න. දැන් ඔස්ට්‍රේලියාව මේකේ ප්‍රමුඛ ස්ථානය ගන්න මේ රටක්. ඒකට එක හේතුවක් තමයි මෙහි මම බර්ත් නුවර විසිට වෙන්නේ. නමුත් මෙහි වෙන මේ සිඩ්නි මෙල්බන් ඔය ඕනේ නගරයක් අරන් බැලුවොත් ඕවා එක එක සබර්බ්ස් වල එහෙම නැත්නම් අපි ටවුන්ස් කියන සංකල්පේ වල ඉන්නවා මේ මේ ඇලෝකේටඩ් ස්නේක් කැචර් කෙනෙක්. එහෙම නැත්නම් ස්නේක් රෙස්කියුවර් කෙනෙක්. ඕන් ඉතා ක්‍රමවත් ක්‍රමවේද යටතේ නිසියාකාර උන්ට නමක් ලබා දීලා සහ උන්ව ට්‍රේන් කරලා ඒක සමහර කට්ටිය ෆුල් ටයිම් කරන රස්සා. සත් එක ආපුවාම කතා කරන්න ඕන නම්බර් එකක් තියෙනවා. ඒ නම්බර් එකට කතා කරපුවාම ඒ රීලෝකේට කෙනෙක් ඇවිල්ලා ඒ සතාව මේ අරගෙන යනවා තමන්ගේ වත්තෙන් හෝ ගෙදරින්. දැන් මේ මේ ක්‍රමයේ හින්දා මෙහි මේක ගැන ලොකු කතිකාවක් ඇති වෙලා තියෙනවා. මේක හරියට කරනවා නම් කොහොමද කරන්නේ? මේ අපි කරන දේ හරියද? මේ වගේ ප්‍රශ්න ගැන විද්‍යාත්මකව බලලා තියෙනවා, වාගෙන තියෙනවා. ඉතින් ඒ පිළිබඳව දත්ත රැසක් මේ වෙනකොට ඇත්තටම විද්‍යාත්මක සංකාවල වගේම මේ අපේ කොන්ෆරන්සස් වල සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් අන්න ඒ පිළිබඳව පොඩි දැනුවත් කිරීමක් කරන්න තමයි මම අද මේ වැඩසටහනේ බලාපොරොත්තු වෙන්නේ. මොනවද මේ වෙනකොට අපි ඒ ගැන දන්නේ? ඒ දන්නා දේ මත අපි මේ කරන දේ ඇත්තටම ප්‍රයෝජනයක් වෙනවද කියන එක. දැන් පළවෙනි දේ තමයි මම දැකලා තියෙනවා මේ මේ අපි සාමාන්‍ය මේ ව්‍යවහාරයේ වගේම Facebook groups වල අපි කියනවා snake relocation කියලා. අතන relocation කියන්නේ යම් ස්ථාන යම් සතෙක් හිටපු ස්ථානයකින් අල්ලගෙන ඒ ස්ථාන යම් කාලයකට පස්සේ ඒ ස්ථානයටම නිදහස් කරනවා. එතකොට ඒ relocate මේ හිටපු ස්ථානයට. නමුත් ඒකක් නෙවෙයි මෙතෙන්දි වෙන්නේ අපි මේ පරිසංක්‍රමණයක්. එහෙම නැත්නම් translocation එකක්. සතෙක් අල්ලගෙන වෙනස් ස්ථානයකට තමයි ਉਹ නිදහස් කරන්නේ. right? එතකොට අපි සාමාන්‍ය හැදිලා තියෙන දෙයක් තමයි අපේ මේ අපි නිකන් හිතන්න කැමති මේ සතාව මම අල්ලගත්තේ පොල් වත්තකින්. එහෙම නැත්නම් මේ සතාව අල්ලගත්තේ ගෙදරක ගෙමිදුලකින්. මම හොව ගිහින් දාන්න ඕනේ මේ හරි හොඳ ස්වභාවික වනාන්තරයකට කියලා. දැන් අපි උතන්දී අපි දකින්න මේ නොහැකි වෙන පැත්ත තමයි මේ සතා අපි මුලදීම අල්ලපු ස්ථානයේ ඉන්නේ යම් හේතුවක් මත. හරි මොකද මේ ස්ථානයේ තමයි මේ සතාට ඉන්න ඕනේ. එතකොට අපි හිතනවා නම් සත්තු කැමති වෙන්නේ හැම වෙලේම මේ මේ කිසිම මිනිස් පහසක් නැති වනාන්තරවල ජීවත් වෙන්න කියලා. ඒක ඇත්තටම වැරදි. බහුතරයක් උරගීන් මේ නේටිව් ඔපචුනිස්ටික් ෆෝනා.
කියලා කාණ්ඩයට වැටෙනවා. එහෙම නැත්නම් අපි මිනිස්සුන්ගේ ව්‍යාප්තියත් එක්ක ඒ හැදෙන පරිසරවල ඒක කියන ඇන්ත්‍රොපෝජෙනික් හැබිටට්ස් කියලා මේවා ප්‍රයෝජන ගන්න හැදිලා තියෙන සත්ත්ව කාණ්ඩයක් ඉන්නවා. ඉතින් ඒකට හේතු රසක් වෙනවා. මොකද ඇන්ත්‍රොපෝජෙනික් හැබිටට්ස් වල එහෙම නැත්නම් මිනිස්සුන් ආශ්‍රිතව ආහාර සුලභතාවය වැඩි. බහුතරයක් සත්ත්ව කාණ්ඩවල. මොකද ආටිෆිෂල් ලයිට්ස් වල ලයිට් දාදී ඒවට කුරුමිය මේ ආකර්ෂණය වෙනවා. ඒ කුරුමිය ගන්න හුණන් ගෙම්බන් වගේ සතුන් වෙනවා. ඔවුන් සර්ප රසකට ආහාර. ඉතින් යම් හේතුවක් මත තමයි මේ සතුන් ඒ ස්ථානයේ ජීවත් වෙන්න තීරණය කරන්නේ. සතුන් වාසස්ථානයක් හොයාගද්දී ප්‍රමුඛම දෙකක් තමයි ප්‍රොටෙක්ෂන් ඇන්ඩ් ෆුඩ්. ආහාර තියනවාද? ඔහුට මේ ආරක්ෂාව තියනවා. ඉතින් මේ දෙකම මේ සංසිද්ධි දෙකම මේ සම්පූර්ණ වෙනවා නම් ඔවුන් ඒ ස්ථානයේ යම් හේතුවක් මත තමයි හැමෙන්නේ. එතකොට අපිට මේ තියෙන මේ ආකල්පය නැ සතුන් ජීවත් වෙන්න ඕනේ මේ සම්පූර්ණ මිනිසුන්ගෙන් ඈත වනාන්තරවල කියලා ඒක ඇත්තම ඇත්ත නෙවෙයි. ඒ පිළිබඳව පරීක්ෂණ රැසක් සිදු වෙලා තියෙනවා ලෝකෙ පුරාම. ඉතින් අපි ලංකාවෙත් මමත් අතුරුව පරීක්ෂණ කරපු පිරිසක් ඉන්නවා මේ අර්බන් ඉකොලොජි නැත්තම් කොහොමද එහෙම නැත්තම් මේ ඇන්ත්‍රොපෝජෙනිකලි මොඩිෆයිඩ් හැබිටට්ස් වල කොහොමද සතුන් අනුකරණය වෙන්නේ සහ ජීවත් වෙන්නේ කියලා. ඉතින් අපි දකින්න දෙයක් තමයි සත්ව කාණ්ඩ රැසකට මේවා වාසස්ථාන සපයනවා. ඕල්ටර්නේටිව් හැබිටට්ස් එහෙම නැත්තම් නවල් ඉකෝසිස්ටම්ස් කියන නමින්ලුත් මේවා හඳුන්වනවා. එතකොට ඒක එක. දෙවෙනි එක තමයි අපි සතෙක් අල්ලගෙන ගිහිල්ලා යම් කිසි ස්ථානයක නිදහස් කරපුවාම ඒ සතාට මොකද වෙන්නේ? දැන් මේ පිළිබඳව ඉස්සල්ලාම පරීක්ෂණ සිදු වෙන්නේ කිඹුලන්ගේ. right? මාක් රීඩ් අතුරු කණ්ඩායම ක්වීන්ස්ලන්ඩ් වල කරපු ස්ටඩි එකකින් තමයි මේක මුලදීම අපි මේ අවබෝධය එන්නේ. ඇත්තටම උරගයන්ගේ තියෙනවා හෝමින් කියලා බිහේවියර් එකක් කියලා. හෝමින් කියන්නේ තමන් කැමති ජීවත් වෙන්න කැමති ස්ථානයක් තියෙනවා ඒ ස්ථානයට ආයෙ එන්න බලනවා. මේක සාමාන්‍ය හේතුවක් right අපි සිමුලේෂන් ප්‍රයෝග කරත් අපේ තියෙනවා යම් කිසි ස්ථාන යම් ස්ථානවලට ලැබියාවක්. ඒකෝර ඒ ස්ථානවල ඉන්න කැමති. අපි මේ කලින් තිබ්බ අදහස තමයි උරගයෝ හරි නොමැඩික්. එහෙම නැත්නම් ඔහු ඕනේ තැනක සංචාරය කර කර ජීවත් වෙන සත්ත්වයන්. ඒක දැන් ඇත්තම නිෂ්ප්‍රභා කරන මේ ආකාරය. එහෙම ඒක නෙවෙයි ඇත්ත. ඔවුන්ට තියෙනවා හෝම් රේන්ජ් එකක්. නැත්නම් ඒ පක්ෂත්වයෙන්ම ජීවත් වෙන ඒ ඉතරන්ට උන්ගේ ලැබියාවක් තියෙනවා. ඒකට අපි කියනවා හෝමින් කියලා. එහෙනම් නැත්නම් ඒ ස්ථානයටම එන්න කැමැත්ත. දැන් ඔක ගෙම්බොන්ගේ තියෙනවා සමහරවිට ගස් ගෙම්බන් ගේයින් ඇඩියන් අපි අල්ලලා ගොහර ගිහින් දාපුවම ආය දවස් කීපයකින් ওই සතා ඇවිල්ලා ඉන්නවා එතන. ඒකේ හේතුව තේමයි. දැන් සර්පින්ට මේක ඉතාම ස්ට්‍රොන්ග්ලි තියෙන දෙයක්. අපි ඒක දැන් තමයි ටික ටික අඳුර ගන්න පටන් ගන්න. දැන් ඔයක ඔය සංසිද්ධිය හදාාරන විදිහ තමයි මේ කියනවා මේ ට්‍රාන්ස්ලොකේටඩ් ඇනිමල්ස් එහෙම නැත්නම් තහිය අල්ලලා ගිහින් දාන සතෙක් සහ අල්ලලා නොගිහින් ඒ පරිසරයේම නිදහස් කරන සතුන් රේඩියෝ ට්‍රැක් කරලා එහෙම නැත්නම් ඔවුන්ගේ චර්යාවන් අදාරන්න පුළුවන් විදිහට ඔවුන්ගේ ට්‍රැකර් එකක් දාලා ඒකෙන් අපට පෙන්වනවා ඔවුන් කොහෙද කොයි ස්ථානයේ කොයි වෙලාවෙදී ඉන්නේ කියලා ඔවුන්ගේ මූව්මන්ට්ස් එහෙම නැත්නම් ගමන් බිමන් සහ ඔවුන්ගේ මේ වාස භූමිය හෝම් රේන්ජ් එක ස්ටඩි කරනවා මේ වගේ ස්ටඩීස් සර්ප කාණ්ඩ රැස්සක සිදු වෙලා තියෙනවා. ඕස්ට්‍රේලියාව ගත්තොත් ඔය ඩියුගයිට්ස්ලා එන්න අපි ග්‍රවුන්ඩ් ස්නේක් කියන සහ ටයිගර් ස්නේක්ස් විශේෂයෙන් ටයිගර් ස්නේක්ස් ඔය කාණ්ඩ දෙක උග්‍ර විෂ සර්පින් නිවාස ආශ්‍රිතව ඉතාම කොමන්ලි හම් වෙන සතුන්. ඒක නිසා මොවුන් පිළිබඳව සෑහෙන පරීක්ෂණයක් වෙලා තියෙනවා. මේ යම් ඒ සතා ඒ ස්ථානයේ මේ හිටියොත් කොහොමද ඔහුගේ හැසිරීම සහ ඒ සතේ කල්ලලා වෙන ස්ථානයකට ගිහින් දාපුවම ඔහුගේ කොහොමද හැසිරීම කියලා. ඇමරිකාව ගත්තොත් විශේෂයෙන්ම මේ ඩයිමන්ඩ් බෑක් සහ ටිම්බර් කියන රැටල් ස්නේක්ස් ලා විග්‍රි පොළඹුම් කියන කාණ්ඩය මේ තුප්පු විශේෂත්වය මොන් පිළිබඳව පරීක්ෂණ රැසක් සිදු වෙලා තියෙනවා. දැන් 1997 විතර ඉඳලා මේ වෙනකොට පබ්ලිකේෂන්ස් අතරම මේ 20 30ක් ඇවිල්ලා තියෙනවා මේ රැටල් ස්නේක්ස් ලා සම්බන්ධ විතර. ඊට පස්සේ හොග්නෝ ස්නේක්ස් ලා කියන කට්ටිය, ඊට පස්සේ අපි පිඹුරන් ගත්තොත් බර්මීස් පයිතන්ස් ලා ලෝකේ නෝ ලොකුම මේ පිඹුරන් විශේෂ ඊට පස්සේ අපි ආසියාවට ආවොත් චීනයේ ලොකු ස්ටඩි එකක් වුණා මේ ට්‍රිමරස් රස එහෙම නැත්නම් පලාපොළඟුන් අයිති වෙන ලංකාවේ පලාපොළඟුන් අයිති වෙන ඒ ගණේම ට්‍රිමරස් රස අල්බ්‍රාබිස් කියන මේ විශේෂ සයින්සුලාරිස් කියන විශේෂ ආශ්‍රිතව මේ සතෙක් යම් ස්ථානයකින් ගේ ඉන්න මේ ස්ථානයකින් අල්ලලා ගිහිල්ලා වෙන තැනකට දාපුවම මොකද වෙන්නේ කියලා ඉන්දියාවේ ලොකු ස්ටඩි එකක් වුණා කිං කොබ්‍රාස් ලා ඔය ආකාරයේ මේ කුල රසකට අයිති සර්පයන් රසක් වගේම ලෝකේ විවිධ ස්ථාන රසකත් මේ පරීක්ෂණ සිදු වෙලා තියෙනවා. ඉතින්
මේ වීඩියෝ එකේ පල්ලෙහා ලින්ක්ස් බලුවොත් මම දාන්නම් මේ ලින්ක්ස් ටිකක් එක එක ස්පීෂීස් වල පේපර්ස් ටිකක් එතකොට ඔයාලට ඒකේ ෆස්ට් හෑන්ඩ් ইনফෝමේෂන් එකක් ගන්න පුළුවන්. එතකොට මොනවද මේ ස්ටඩීස් වලින් කියන්නේ? කියන ප්‍රධාන කතා දෙකක් තියෙනවා. එකක් තමයි සතෙක් යම් කිසි ස්ථානයකට ගිහිල්ලා දාපුවාම ඔවුන්ගේ හැසිර ප්‍රධාන හැසිරීම් රටාවල් දෙකක් වෙනස් වෙනවා. එකක් තමයි දවසකට කොච්චර උන් සංචරණය කරනවාද කියන එක. මේක සමහර වෙලාවට 6-fold increase එකක්. 6 වතාවක්. සාමාන්‍ය සතෙක් ඉන්න සාමාන්‍ය සතෙක් average උහු තෝරාගත්ත පරිසරයේ සංචාරය කරනවා වගේ 6 වතාවක්ට වැඩි ප්‍රමාණයක් බහුතරයක් මේ ස්ටඩිස් වලින් පෙන්නනවා ඒ සතුන් සංචාරය කරනවා. සතෙක් ඒ විදිහට සංචාරය කරද්දී ඔහුට risk ගොඩක් තියෙනවා. එකක් තමයි ඔවුන්ගේ ආහාර ගැනීම අඩුයි. ඊළඟ එක තමයි ඔවුන් විලෝපිකයන්ට ගොදුරු වෙන්න තියෙන හැකියාව හරි වැඩි. මොකද ඔවුන් openly මේ සංචාරය කරන නිසා ඊළඟ එක තමයි ඔවුන් වෙනත් තර්ජන විශේෂයෙන් රෝඩ් කිල්ස් අද පාරක් පාරවල් ක්‍රොස් කරද්දී වාහන වලට අහු වෙන්න තියෙන හැකියාව ඉතාම වැඩි. ඊළඟ එක තමයි they compromise reproduction. නැත්නම් ඔවුන් මේ මේ ප්‍රජනනය කරන තියෙන හැකියාව සහ කාලය අඩු වෙනවා. ඔන්න ඔය හතර ඉතා ක්‍රමවත්ව පෙන්වලා තියෙන මේ ස්ටඩිස් ඔක්කොගේම සතුන්ට මේක තාම බලපානවා මේ සතෙක් වෙන ස්ථානයකට ගිහිල්ලා දානවා. දැන් මේවා ෂෝට් ටර්ම් මේ සමහර ඒවා සත්තුන්ගේ පොඩි කාලෙකම වෙන්නේ දැන් ප්‍රජනනය වගේ ඒවා පොපියුලේෂන් එකටම බලපාන දේවල් දීර්ඝ කාලීන බලපෑමක් ඇති වෙනවා කියන්නේ. දෙවනි ප්‍රධාන පොයින්ට් එක තමයි මේ කට්ටිය පෙන්වලා දෙන සර්වයිවල් රේට් එක තාම අඩු වෙනවා සතෙක් වෙන ස්ථානයකට ගිහිල්ලා දානවා. දැන් මේක අපි ඇත්තටම ඉතන දෙයක් නෙමෙයි අපි හිතන්නේ අපි මොකද අපි කරන්නේ ඇත්තටම සතාගේ සුභසිද්ධිය සඳහා මේ මේ උදව්වක් වශයෙන්. නමුත් අපි නොදකින පැත්ත තමයි මේ සතෙක් අපි ඔහු තෝරාගත්ත පරිසරයෙන් අල්ලන් ගිහිල්ලා දා වෙන තැනකට දාපුවාම ඒ සතා එක මේ සම්පූර්ණ මේ මේ මේක විශේෂයෙන් මේ ඇෂ්ලි වොල්ෆ් 13 යුනිවර්සිටි එකේ කරපු ස්ටඩි එකේදී මේ අපි දැකපු දේ තමයි මේ මේ විශේෂ මේ ඩියුගයිට්ස්ලා මේ නැත්නම් බ්‍රවුන් ස්නේක්ස්ලා නිකන් පිස්සු හැදෙනවා වගේ ඔකේ දයන් මේ කියන්නේ සම්පූර්ණ වෙනස්චර්යාවක් පෙන්වන්නේ. රේඩියෝ ට්‍රැක් කරපු සත්තු හතර දෙනා මේ ට්‍රාන්ස්ලොකේට් කරපු සත්තු හතර දෙනාම මිය ගියා පළවෙනි දවස් 6 විතර ඇතුළත කී දෙන්නෙක් කන් නැතුව එක්කෙනෙක් විලෝපික වෙනකතරලා අනෙක් එක වාහනය. ඒ ඒ විදිහම තමයි මේ රැටල් ස්නේක් ලගේ ස්ටඩි එකෙදි ටිම්බර් රැටල් ස්නේක්ස් ලගේ පෙන්නපුවක් තමයි මේ ට්‍රාන්ස්ලොකේට් කරපු සර්ප 11 දෙනාම මැරෙනවා ට්‍රාන්ස්ලොකේට් නොකර ඒ ස්ථානයේ රිලීස් කරපු ස්ථානයේ සර්ප 18 දෙනාම ජීවත් වෙනවා ඒක ඒ මේ පරීක්ෂණ කාලය ඇතුළත. එතකොට මේ බර්මිස් පයිතන්ස් ලා යොදාගෙන කරපු ස්ටඩි එකේදී පෙන්නපු දෙයක් තමයි ඔවුන්ට ඉතාම ස්ට්‍රොං හෝමින් බිහේවියර් තියෙනවා. මේ සතුන් කිලෝමීටර් 30කට වඩා වැඩි ප්‍රමාණයක් ඈතට ගිහින් දාන්නේ. මේකෙන් සත්තු 6 දෙනෙක් මුලදිම අල්ලපු ස්ථානයට කිලෝමීටර් 5ක් ආසන්නයට යනකම් කොහොම හරි එන්න බලනවා. එනවා ඒ පරීක්ෂණ කාලය ඇතුළත. මොකක්ද මේකේ ටේක් හෝම් මෙසේජ් එකක් තමයි දැන් විශේෂයෙන් ඔස්ට්‍රේලියාව සමහර පැතිවල සම්පූර්ණයෙන් අත්‍තරම ට්‍රාන්ස්ලොකේෂන් කියන සංකල්පය දැන් ඩිස්කරේජ් කරනවා. සත්තු අල්ලලා වෙන ස්ථානයකට ගිහින් දාන්න එපා කියන එක. ඒක මේ සමාජයේ අත්‍තරම කරන්න පුළුවන් දෙයක්. මොකද මිනිසුන්ව දෙමවත් කරන්න ලේසි. බහුතරය පුද්ගලයන්ට හඳුන්වලා දුන්නාම මෙන්න මේ ටූෂල් දේ තමයි දැනගන්න ඕනේ. සත්තු දැන් මම අර ඉස්සෙල්ලා කිව්වත් වගේ ඔහුගේ වසමක් තියෙනවා. ඔහුගේ හෝම් රේන්ජ් එකක් තියෙනවා. වත්තක ණයෙක් දැක්කොත් ඒ ණයා ඒ වත්තට ආපු පළවෙනි පාර නෙවෙයි ගොඩක් වෙලාවට ඒ වත්තේදී ඒ ණයා කොහොමත් ඉඳලා තියෙන කාලයක් පළවෙනි පාරට ඒ පුද්ගලෝ දැකලා විතරයි. හරිද? එතකොට මේ අටි අපටේ වත්තට ණයෙක් ඇවිල්ලා නෙවෙයි වෙලා තියෙන්නේ. ඒ වත්තේ මෙච්චර කල් හිටපු ණයා මම දැකක් දැක්කා. That's the only difference. හරිද? දැන් ඕක පැහැදිලි කිරීම දැන් මෙහි පුළුවන් තරම් මේ encourage කරන ඕක පැහැදිලි කරලා ඒ සත්තු ඒ ස්ථානවල ජීවත් වෙන්න අරින්න කියන ඒක හැම වෙලෙම ප්‍රායෝගික නෑ මට ඒක හොඳටම තේරෙනවා right බොහෝ දුරක් වෙලාවට යනකම් ඉඳලා පොල්ලකින් ගහලා ඒ සතාව මරලා දාන එක තමයි වෙන්නේ ඒක නිසා මෙහි සමහර ස්ථානවල කරන දෙයක් තමයි පුළුවන් තරම් ළඟ ස්ථානයකට ඒ සතාව ආයෙත් නිදහස් කරන එක මොකද යම් කිසි හේතුවක් හින්දා තමයි ඒ සතුන් ඒ ස්ථානය තෝරාගෙන තියෙන ජීවත් right මේකට there's no silver bullet මේකට මේ එක විකල්පයක් නෑ මෙහෙමයි කරන්න ඕනේ මේකයි මේකට තියෙන විසඳුම කියලා නමුත් මම බලාපොරොත්තු වෙනවා ඔයාලා මේ විද්‍යාත්මක පැත්ත ගැන මේ මේ දීප අවබෝධයෙන් යම් ප්‍රයෝජනයක් අරගෙන ඒ පිළිබඳව ටිකක් වෙනස් විදියකට හිතයි කියලා මොකද අපි සමහර දේවල් අපි කරන්නේ සම්පූර්ණ හොඳ ආකල්පයක් මත හොඳ මේ ඉන්ටෙන්ෂන් එකකින් ඒ වුණාට අපි නොදකින පැත්තක් තියෙනවා
මේක මේ මේ අවස්ථාවේදී මේ වෙනකොට විද්‍යාත්මකව ඉතාම පැහැදිලිව පෙන්වලා තියෙනවා සත්පකාම රසක් සහ ලෝකේ ප්‍රදේශ රසක. ඒක නිසා මේ පිළිබඳව පොඩ්ඩක් අවධානය යොමු කරන්න. අපි සමහරලාට හිතුවට මේ සතා මේ බොල්ලවත්තක නෙමෙයි ජීවත් වෙන්න ඕනේ මොහු ඉන්නෝනේ සදාහරිත වනාන්තරයක කියලා. ඒක ඇත්ත නෙවෙයි. ඒ අපි හිතන විදිහ. නමුත් ඒ සතා යම් හේතුවක් මත තමයි අතන්ට ඇවිල්ලා ඉන්නේ. රයිට්. ඒක ඒ සතාගේ ජීවිතය කරගෙන යන්න ඔහු දුක් තියෙනවා. ඒක නිසා ඒ අපි ඔය හිත අපේ ආකල්පය අපි පොඩ්ඩක් වෙනස් කරගන්න ඕන සමහර සත්තු සම්බන්ධව. ඒ වගේම මේ පිළිබඳව මීට වඩා පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕනේ මේ අපි කරන දෙයින් නොදකින්න පැත්තකින් ඒ සතුන්ට ඒ සතුන්ගේ ජීවිත බහුතරයක් වෙලාවට නැති වෙලා අපි ඒක දකින්නේ අපි හිතන්නේ ආ විනාශ කරලා දැන් ਉਹ සතුටින් මේ හැමදේ දැක්කාල ජීවත් වෙයි ඒ ඒ ස්වභාවික පරිසරය කියලා නමුත් දැන් අපි දන්නවා විද්‍යාත්මකව පෙන්ලා තියෙන ආකාරයට එහෙම වෙන්නේ නැහැ බහුතරයක් වෙලාවට අත්‍තරම වෙන්නේ ඔපොසිට් එක එහෙම නැත්නම් ඒ සතුන්ගේ මේ මේ සර්වයිවල් රේට් එක ජීවත් වෙන්න තියෙන හැකියාව ඉතාම අඩුයි අර පරිසරය නිදහස් කරපු සතෙක් එක්ක සංසන්දනය කරලා ඉතින් මේ පිළිබඳව දැනුවත් වෙන්න පුළුවන් වෙලාවක මම දාලා තියෙන පල්හැ දාලා තියෙන ලින්ක්ස් වලින් ඒ পেපර්ස් කියවලා බලන්න එතකොට ඔබලාට මේ මේ විද්‍යාත්මක පැත්ත මේ තහවුරුවේ තවත් මේ විදිහම මේ එක්ස්ප්ලේනර් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. එතකන් ආයෙත් බලන්න.